පාස්කු ප්‍රහාරයට සාධාරණ ඉෂ්ට වුන්නේ නැහැ කියන ඒ ද්වේෂසහගත ඒ ඉල්ලීම මත තමයි මේ අරගලයට ඒගොල්ලෝ පනපවන්නේ. ඒතකොට ඒගොල්ලන්ගේ බලාපොරොත්තුව මේ ආර්ථික තත්ත්වය නිසා පීඩා විඳින මිනිසුන්ට මේ රජයෙන් සාධාරණයක් ඉටු කරන්න කියන එක නෙමෙයි. ඉතින් ඒක ප්‍රාර්ථනාවේ වෙන එකක්. නමුත් ඒකට ඉෂ්ට වෙන්න ඕනි යුතුයකමක් තියෙනවා. ඒක ඇත්ත. නමුත් අපි මේ වෙලාවේ අපි කළ යුතු සැබෑ යුතුයකම මොකද්ද? දැන් රට මේ වෙනකොට තියෙන තත්ත්වය මොකද්ද? සහ මේ ගෝඨාභය රාජපක්ෂ කියන මේ ජනාධිපතිවරයා දූරෙන් ඉවත් කරන්න පුළුවන් ගන්න පුළුවන් ක්‍රමවේදය මොකද්ද? මේ විදිහට අරගල කරා කියලා මේ විදිහට මේ පිකට් කරා කියලා පාලකයෙක් අයින් කරන්න මේ තියෙන ව්‍යවස්ථාව අනුව පුළුවන්ද? ඒ නිසා ඒක ගැන සාකච්ඡාවක් නොකර සහ අපි කවුද මේ අයින් කරලා පත් කරන්න කියන කාරණය පිළිබඳව අපි සාකච්ඡා නොකර එක තීරණයකට එන්නේ නැතුව මේ විදිහට අරගල කරන එකෙන් වෙන්නේ මේ විදිහට විජාතික බලවේගවලට බෞද්ධ විරෝධී බලවේගවලට අතවීමක් පමණයි. ඔෆිස් එකේ අපේ තාත්තට අසනීප වුණාම නිවාඩු ගන්න කියලා ඇති තරම් නිවාඩු ගන්න ඔයා එන්නේ කියලා අහන්නේ මුස්ලිම් සර් කෙනෙක්. ඔයා අඬන අපිට පල්ලෙහා බණන් ඉන්න බෑ කියන්නේ මුස්ලිම් කොල්ලෙක්. ඔයා නිවාඩු ගන්න මම නෝපේ දාන්නේ නැහැ කියන්නේ දෙමළ කොල්ලෙක්. මට නැති එක ප්‍රශ්නකුත් නෑ මුස්ලිම් අයට රට දුන්නත්. මුස්ලිම් අයට රට දුන්නත් කමක් නැහැ. අවසාන පටු පරමාර්ථය. ඒ දක්වා මිනිසුන්ගේ මේ දරුවන්ගේ මේ තරුණයන්ගේ මොළ ටික වෙනස් කරලා තියනවා කියන කාරණේ හොඳින්ම පැහැදිලි. ඒ නිසා දැන් අරගලයේ දිශානතිය තියෙන වෙන කොහෙටවත් නෙමෙයි. මේක බෞද්ධ විරෝධී රැල්ලක් විදිහට වෙන පැත්තකට යනවා. දැන් කියයි දැන් මේ ජාතිවාදය අවසනවා කියලා. ජාතිවාදය ගැන කතා කරන්න කලින් අර ක්‍රිස්තියානි දේවගතිවරු ඇවිල්ලා ඊළඟට ෆාදර්ස්ලා ඇවිල්ලා අර වැල්ලේ කරපු සැමරුම ඔබ දැක්කද? සමහර මිනිස්සු කල්පනා කරනවා මේ භික්ෂුන් වහන්සේලාට වරදාන වරප්‍රසාද ලැබිලා මේ කට පියාගෙන ඉන්නවා කියලා. එහෙම නෑ අපිට ඕනිම අවස්ථාවක මේ පාලකයා නෙමෙයි මොන පාලකයා ආවත් අපිට ඒ අවශ්‍ය අවස්ථාවේදී භික්ෂුන් වහන්සේලා නැගී හිටිනවා. ඉතින් මහින්ද රාජපක්ෂට විරුද්ධව භික්ෂුන් වහන්සේලා නැගී හිටියා. ඉතින් ඒ වගේම තමයි මේ පාලකයාට විරුද්ධව භික්ෂුන් වහන්සේලා නැගී ඉන්නවා. නමුත් භික්ෂුන් වහන්සේලා කියලා කියන්නේ දුරදිග බල්ලා වැඩ කරන පිරිසක්. භික්ෂුන් වහන්සේලා වරද්දගත්ත තමයි. මේ රටේ 10ක් 15ක් විතර වෙන මේ එලිපිට කඩේ ගිය හාමුදුරුවෝ පිරිසක් නිසා මේ රටේ සංඝ සංස්ථාවට ගහන්න එපා. මේ රටේ සංඝ සංස්ථාව කියලා කියන්නේ ඉතිහාසයේ පටන් ඓතිහාසික රාජකාරියක් ඉටු කරපු පිරිසක්. මේ රටේ සංස්කෘතිය, මේ රටේ සදාචාරය, මේ රටේ මේ ධර්මය මේ හැම දෙයක්ම ආරක්ෂා කළේ භික්ෂුන් වහන්සේලා නිසා. නමුත් මේ කතාව කියනකොට මේ තරුණ ප්‍රජාව මේ කේන්තියෙන්, වෛරයෙන්, පරිගැනීමේ චේතනාවෙන් ඉන්න ඔබ සමහර විට කියයි මේ හාමුදුරුවෝ නිකන් කාලේ ඇඳලා ඉන්නේ මේ දැන් මේ ආපහු මේ ජාතිවාදයක් ඇදලා ගන්නවා මේ හාමුදුරුවන්ට කියන්න තියෙන්නේ ඔච්චරයි. ඔය ටිකනේ කියන්නේ. ඉතින් ඔබ නිකමට හරි ඔබ හිතලා බලන්න. මේ රටේ මේ ඔබ මේ ජීවත් වෙලා ඉන්න මේ භූමිය මේ ජාතිය මේ සිංහල බෞද්ධ කියන මේ දේ ආරක්ෂා කරගත්තේ කවුද කියන එක. සිංහල බෞද්ධ කන්නද කන්න නැත්තම් කියලානේ කියන්නේ. කෑමද එතකොට මෙතන ප්‍රශ්නේ. කන්න නැති එකද මෙතන ප්‍රශ්නේ. අපි මොනවා හරි කොළ ටිකක් හරි කාලා මේ රටේ භික්ෂුන් වහන්සේලා මේ ගස්වල පොතු ටිකක් හරි කාලා භික්ෂුන් වහන්සේලා මේ රටේ සංස්කෘතිය ආරක්ෂා කළේ නැද්ද? වලගම්බා රජතුමාගේ කාලේ භික්ෂුන් වහන්සේලා මේ ගස්වල පොතු ගස්වල කොළ ආහාරයට අනුභව කළා තමයි භික්ෂුන් වහන්සේලා දුර්භික්ෂ සමයේ මේ රට ආරක්ෂා කරේ. ඒතකොට මේවා මිනිස්සුන්ට මතක් වෙන්නේ නැද්ද? මේවා මිනිස්සුන්ට ගාණක් නැද්ද? ඉතින් ඒ නිසා මේ සියල්ල අමතක කළා භික්ෂුන් වහන්සේලා ද්‍රෝහීන් බෞද්ධ ජනතාව ද්‍රෝහීන් මුන් තමයි මේ පාලකයාගෙන මේ නිසා තමයි අපිට මේ දේ වෙලා තියෙන්නේ කියලා. දැන් වෙන පාලකයෙක් ගෙනාවොත් මේ ඩොලර් ප්‍රශ්නේ විසඳන්න පුළුවන් වේද? දැන් මොකද්ද තියෙන ප්‍රශ්නේ? ප්‍රශ්නේ තමයි මේ ඩොලර් නැති ප්‍රශ්නය. ඩොලර් නැති ප්‍රශ්නේ ඇති කරේ මේ හොරකම් කරපු ඒ නිසා තමයි. ඒක ඇත්ත. හොරකම් කරපු හොරු ටික පන්නන්න ඕන තමයි. ගෝඨාභය රාජපක්ෂත් පන්නන්න ඕනේ තමයි. ඒ මිනිස්සයත් මේ රටට හරියන පාලකෙක් නෙමෙයි. නමුත් මේ අවස්ථාවේ අපි කොහොමද ඒක කරන්නේ? ඒක දූරදර්ශීව සහ ඒක තර්කානුකූලව හිතලා ඒක සිස්ටමැටික් විදියට ක්‍රමයක් උපයෝගී කරගෙන මේ කටයුතු සිද්ධ කරන්න ඕනේ. එතකොට පාර්ලිමේන්තුවේ බහුතර මතයෙන් විශ්වාස භංගයක් ගෙනල්ලා එහෙම නැත්නම් මැතිවරණයක් තියලා තමයි මේ පාලකයව ඉවත් කිරීමේ හැකියාව තියෙන්නේ. මේ විදිහට උද්ඝෝෂණ කළා කියලා මේ ජනාධිපති ලේකම් කාර්යාලය ඉස්සරහා මේ දවස් ගණන් සති ගණන් මේ උද්ඝෝෂණ කරගෙන නරක විදිහට හැසිරිලා මේවා කරා කියලා මේ කිසිම දෙයකින් මේ රටේ මේ පාලකයව පන්නන්න වෙන්නේ නැහැ. ඔච්චර දැඟලුවත් පාලකයව පන්නන්න ඔය විදිහට බෑ. ඉතින් එහෙමනම් ගිය ආණ්ඩුව කරපු දේවල් වල හැටියට පාලකයව පන්නන්න බෞද්ධ වික්ෂුන් වහන්සේලා සහ බෞද්ධ ප්‍රජාව ওই විදිහට පාරට බහින්න තිබුණා. නමුත් එහෙම කරේ නැහැ. එහෙම නොකර
මැතිවරණයක් ආපු දවසේදී ඒකට අවශ්‍ය තීරණය ගත්තා. නමුත් ඒ තීරණය වැරදි තීරණයක් වෙන්න පුළුවන්. ඒ වගේ තීරණයක් ගත්තා. ඉතින් ඒ නිසා මේ වෙලාවේ කරන්න අවශ්‍ය වෙන්නේ මේ විදිහට තැන් තැන් වල කැරලි ගහලා පොදු දේපල වලට හානි කරලා මේ දේශපාලන පක්ෂවල මේ දේශපාලන අතකොළු වල NGO කාර්යයන්ගේ මේ ක්‍රිස්තියානි පල්ලිවල ෆාදර්ස්ලාගේ මේ ඕඩර් වලට අනුව මේ එජෙන්ඩා වලට අනුව මේ න්‍යාය පත්‍ර වලට අනුව ඔබව හැසිරවීමට ඉඩ දෙන එක නෙමෙයි. ඉස්සලා වරදක් කළා. භික්ෂුන් වහන්සේලා වැරදි තීරණයක් ගත්තා කියන එක දැනට තියෙන සාධක අනුව අපිට ඔප්පු කරන්න පුළුවන්. මේ නායකයා ගත්ත තීරණ මේ නායකයා මේ බැසිල් රාජපක්ෂ වගේ කෙනෙක් මේ මුදල් අමාත්‍ය ධූරයට දාගෙන ඊළඟට මහ බැංකුව අධිපති වශයෙන් මේ අජිත් නිවාර් කබ්‍රාල් කියන දූෂණ චෝදනා තියෙන කෙනෙක් දාගෙන මේ දේවල් වලින් සිද්ධ කළේ මේ රටේ ජනමතයට පහර ගහපු එක. භික්ෂුන් වහන්සේලා මේ රටේ සංඝයා වහන්සේලා හිතුව හැම තත්පරයක්ම මේ ඊළඟ තත්පරයේදී මේ පාලකයා හරි තීරණය ගනි. ඊළඟ විනාඩියේදී මේ පාලකයා හරි තීරණය ගනි. ඊළඟ සතියේදී මේ පාලකයා හරි තීරණය ගනි කියලා. නමුත් එහෙම වුණේ නැහැ. ඉතින් ඒ වගේ කෂේරුකාවක් ඒ වගේ තීරණයක් ගන්න හැකියාවක් මේ නායකයාට නැද්ද කියන එක මීට කලින් අපිට බලන්න තිබුණා කියන කාරණය විශේෂයෙන්ම සිහිපත් වෙනවා. නමුත් දැන් අපිට කරන්න දෙයක් නැහැ. දැන් අපි මේ නායකයා පත් කළා ඉවරයි. මේ නායකයා පත් කළා තියෙන අවුරුදු 5කට. නමුත් අපි සංවිධානය වෙලා හරියාකාරයකට සැලසුම් සහගතව මේ නායකයා වෙනස් කරලා මේ පාලනය වෙනස් කරලා අලුත් පාලනයක් ගෙන්න උත්සාහ කරන්නට ඕනි. නමුත් අපි ගිය ආණ්ඩුව පෙරලලා ඒ නව ආණ්ඩුවක් ගේනකොටත් අපි කිව්වේ මේ 225ම එපා නව ආණ්ඩුවක් ඕනි අලුත් ආණ්ඩුවක් ඕනි කියලා සිංහල බෞද්ධ ජනතාව මේ පෙබිදීමකට ලක් වෙලා මේ රටේ සිංහල බෞද්ධ ජනතාවගේ බෞතරයෙන් තමයි මේ පාලකයා ගෙනාවේ. නමුත් මේ පාලකයා සිංහල බෞද්ධ කියන එකටත් මේ රටේ තියෙන මේ ජාතික සම්පත් වලටත් ඊළඟට මේ රටේ හොරකම දූෂණය නැති කරනවා කියන එකටත් පයින් ගහලා ඒක සහ මුලින්ම දූෂණය කරලා විනාශ කරලා මේ රටේ සිංහල බෞද්ධයාගේ තියෙන අයිතිය පවා සිංහල බෞද්ධයාගේ තත්වයෙන් ගේන්න පුළුවන් නායකයෙක් ගේන්න පුළුවන් හැකියාව පවා විනාශම කරලා දැම්මා. ඒ නිසා ඒ කාරණේ එහෙමයි. නමුත් අපි මේ පාලකයා ලවන්න මේ පාලකයා අයින් කරලා මේ රටේ ගේන්න හදන විජාතික බලවේගයක් නම් මේ රට විනාශ කරන්න හදන කල්ලියක් නම් ඒ නිසා ඒක භයානකයි. නිසා නස්සන්ති බහු නායකා නායකයන් ගොඩක් හිටියොත් විනාශ වෙනවා. ඒ නිසා මේ වෙලාවේ ඉන්න නායකයන් ගොඩක්. ඉතින් ඒ නිසා කවුද නායකයා කවුද අපි මේ වෙලාවේ මේ සඳහා පත් කළ යුතු කෙනා ආදී වශයෙන් අපි නිවැරදි තීරණයකට ඇවිල්ලා නිවැරදි තැනකට ඇවිල්ලා මේ කටයුතු සිදු කරන්නට අවශ්‍ය. එහෙම නොවුනොත් මේ රටේ ලිබියාවක් වෙන එක නතර කරන්න බෑ. මේ රට විනාශ වෙන එක නතර කරන්න බෑ. ඒ නිසා පාලකයෙක් නොමැති විනායකා විනස්සන්ති නායකයෙක් නොමැති පාලනයක් ඇති කරන්න උත්සාහ කරනවා නම් ඒකට වඩා ලොකු හානියක් මේ රටට කරන්න බෑ. ඒ නිසා ඒක තේරුම් අරගෙන සංවිධානාත්මකව කටයුතු කරමු. දැන් මේ කියන කාරණේ කියනකොට මම හිතන්නේ කාලෝ ෆොන්සේකා මම හිතන්නේ කියලා තියෙන කාරණයක් හැම වෙලාවෙම මේ කට්ටිය එළියට දානවා. ඒ තමයි මේ ගිනි ගන්න ගෙදරකින් එළියට ඇවිල්ලා ඉන්න ඕනේ ගින්න නිවන්න කියලා. එහෙම කියලා මේ රටේ පාලකයා අයින් කරලා ඉවරලා ඊට පස්සේ මේ රටේ පාලකයෝ තෝරන්න යනවනම් මොකක්ද ඒ ක්‍රමවේදය? මොකක්ද එහෙම කරන්න පුළුවන් දෙයක් තියෙනවද? ඒ නිසා ඒ කරන්න හදන්නේ මේ විජාතික බලවේග වලට දෙමළ ඩයස්පෝරාවට අවශ්‍ය කරන පදනම අවශ්‍ය කරන වපසරිය අවශ්‍ය කරන පරිසරය සූදානම් කර දීමක්. ඒ නිසා ඒ උගුල් වලට අහු වෙන්න එපා. අපේ සිංහල සහ දෙමළ මුස්ලිම් බර්ගර් මැලේ මේ හැම ජාතියකින්ම හැම රටට ආදරය කරන මිනිස්සුන්ගෙන් මේ මාක්ස්වාදීන් මේ පෙරටුගාමී මේ JVP කාරයන්ගෙන් මේ සැදුම්ලත් මේ කල්ලියට නෙමෙයි මම මේ කියන්නේ මේ රටට ආදරය කරන ඇත්තටම ආදරය කරලා ඒ ආදරය නිසා අරගල භූමියට ඇවිල්ලා ඉන්න මිනිස්සුන්ටයි මේ ආයාචනය කරන්නේ. සියලු දෙනාටම තෙරුවන් සරණයි. මම මේ වීඩියෝ එක කරන්න කල්පනා කළේ අද ලංකාවේ ඇතිවලා තියෙන තත්ත්වයක් එක්ක මේ ගෝල් ෆේස් පිටියට එකතු වෙලා මේ මිනිස්සු කරන අරගලය සහ ඒකේ දිශානතිය කොයිබටද කියන කාරණය පොඩ්ඩක් සිහිපත් කරන්න. දැන් පහුගිය දවස් ටිකේ අපි දැක්කා මේ අරගලයේ දිශානතිය කොයිබද කියන කාරණය. දැන් අද වෙනකොට වෙලා තියෙන තත්ත්වය තමයි නායකයෙක් නැති අරගලයක් බවට පත් වෙලා තියෙනවා. නායකයෙක් නැති අරගලයක් කියන එක කියනකොටම බුද්ධ දේශනාවෙම එක කියමනක් එක දේශනයක් මතක් වෙනවා. ඒ තමයි විනායකා විනස්සන්ති නස්සන්ති බහු නායකා. දැන් මෙතන තියෙන්නේ විනායකා විනස්සන්ති නෙමෙයි නස්සන්ති බහු නායකා. නායකයෝ ගොඩයි. කවුද නායකයෝ?
එක පැත්තකින් අනුර කුමාර දිසානායක. තව පැත්තකින් සචිත්ගේ ගෝලයෝ ටිකකුත් මෙතන ඉන්නවා. ඉතින් ඊළඟට ගත්තාම පස්සේ පෙරටුගාමී පක්ෂය ඊළඟට ගත්තාම පස්සේ කාදිනලතුමාගේ මේ බෞද්ධ විරෝධී එහෙම නැත්නම් මේ ක්‍රිස්තියානි රැල්ලක් එහෙම නැත්නම් මේ ක්‍රිස්තියානි ෆාදර්ස්ලාගේ එකමුතුවකින් සැදුම්ලත් එතන කල්ලියක් වෙනම එකක් තියෙනවා. ඊළඟට සන්නස්ගල දැන් පහුගිය දවස් ටික අපි දැක්ක සන්නස්ගලගේ ප්‍රකාශ මොනවද කියන එක. කෙලින්ම ඉස්සර ඉඳන් මේ මිනිසුන්ගේ තිබුණු මතවාදය තමයි බුදුන්ගේ රස්තියාදෝ වගේ කෙලින්ම සංවේදී ස්ථාන බෞද්ධයන්ගේ මුදුන් මල්කඩ වගේ තියෙන මුදුන් මල්කඩ වෙච්ච දලදා මාලිගාවට අත තියන්න මේ වෙනකොට කාටවත් බැරි වෙලා තිනවා. නමුත් මේ සන්නස්ගලගේ ප්‍රකාශ හරහා පේනවා කොයිතරම් දුරට මේ මිනිස්සු මේ සිංහල බෞද්ධත්වයට ගහනවද කියන කාරණේ. ඒ සඳහා අවශ්‍ය කරන පදනමත් මේ භික්ෂුන් වහන්සේලා මේ අපි විසින් ගෙනාව නායකයා දීලා තියෙනවා කියන එකත් මේ අවස්ථාවේ මතක් කරන්න ඕනේ. මිනිස්සුන්ට උහුලන්න බැරි තත්වයක් දක්වා මේ බඩු මිල ගිහිල්ලා තියෙනවා. ඊළඟට මේ හොරකම, වංචාව, දූෂණය නැති කරනවා කියලා ආපු පාලකයා මේ සියලු දේවල් ඒ කියන දේවල් වලට වඩා වෙනස් විදිහකට කරන්න එයා ක්‍රියාත්මක වුණේ. ඒ නිසා මේ හේතුව නිසා මේ රටේ බඩු මිල පාලනය කළ නොහැකි තත්වයකට ගණන් ගියා. ඒවත් එක්ක බලද්දී මේ මිනිස්සුන්ගේ නැගිටීම සාධාරණයි. මේ මිනිස්සු පාරට බහැපු එක සාධාරණයි. මේ නිර්පාක්ෂිකව පටන් ගත්ත අරගලය ක්‍රමක්‍රමයෙන් වෙනස් දිශානතියකට යනවා කියන එක මේ අහිංසක මේ සිංහල බෞද්ධ සහ ක්‍රිස්තියානි මුස්ලිම් මේ අහිංසක තරුණයන්ගෙන් මං ඉල්ලීමක් කරනවා මේ දිශානතිය කොයිබටද යන්නේ කියන එක ඔබ අවධානයෙන් දකින්න. ඔබ කෙලින්ම යන්න. දැන් මේ පහුගිය දවස් ටිකේ මේ අරගලය අරගෙන ගියපු මේකේ ප්‍රධාන චරිත බවට පත් වෙලා හිටපු අර මොටිවේෂන් අප්පච්චි ඊළඟට රැට්ටා කියන අය ඊළඟට උපුල්සාන්ත සන්නස්ගල ඊළඟට මේ කාදිනලතුමා ඊළඟට ඒ ෆාදර්ස්ලා ඊළඟට මේ මුස්ලිම් සමහර පූජකයෝ මේ කරන ප්‍රකාශ පොඩ්ඩක් අධ්‍යයනය කරලා බලන්න. එතකොට ඔබේ යන මේ ගමන ඔබ මේ කරන අරගලය ඔබට තියෙන පීඩාව සමාජයට මුදා හැරලා ඒක ආණ්ඩුවට මුදා හැරලා ගෝඨාභය එළවනවා කියන තත්යකට යන එකද මේ කරන්න හදන්නේ කියන එක ඔබ කල්පනා කරලා බලන්න. උදාහරණයක් විදිහට දැන් පහුගිය දවස් ටිකේ අපි සන්නස්ගල කරපු ප්‍රකාශය අපි පොඩ්ඩක් බලමු. ඊට පස්සේ කමිටුවක් හදනවා. කවුද? ආගම මොන ආගම හරි රාජ්‍යයෙන් අයින් කරන්න ඕනේ. ආගම මෙහෙම තියෙද්දි අපි පන්සල් යමු. බෝධි පූජා කරමු. ඒක රාජ්‍යයත් එක්ක හැඳ තියන්න ඕනේ. ආගම් තියෙද්දි එක ආගමක් නෙවෙයි ලෝක ආගම් 3000ක් විතර තියෙනවා. ඕන ආගමක් අදහන්න. ඒක අයිතිය. ලංකාවේ තියෙන වැඩිම ආර්ථික සම්පත් වෙන සමාගම සියල්ල රාජසත්ත්ව කරන්න. දාදාමාලිගෙන් පටන් ගන්න. කතරගම දේවාලයෙන් පටන් ගන්න. දැන් ඔබ දකින්න ඇති මේකේ කෙලින්ම පොයින්ට් එක තියෙන්නේ සිංහල බෞද්ධ මර්මස්ථාන වෙත. එතකොට දළදා මාලිගාව රාජසන්තක කරාට පස්සේ මේ ප්‍රශ්න ඔක්කොම විසඳෙනවා. එතකොට දේවාලවල තියෙන වස්තුව රාජසන්තක කරාට පස්සේ මේ ප්‍රශ්න විසඳෙනවා. දැන් මේ ප්‍රහාර හරහා මේ දිශානතිය කොයිබටද කියන එක ඔබ තේරුම් ගන්න. මේ පුද්ගලයෝ තමයි එදා රුවන්වැලිසෑය කඩලා ඒකෙන් ගෙවල් හදලා මිනිස්සුන්ට දෙන්න ඕනි කියලා කිව්වේ. මේ මිනිස්සු තමයි ශ්‍රී මහා බෝධියට අඩියක් ගහන්න ඕනි කියලා කිව්වේ. මේ මිනිස්සු තමයි අර සිංහල බෞද්ධයන්ගේ අයිතිය වෙනුවෙන් කතා කරන එක පිළිබඳව වචනයක්වත් කතා නොකර මේ සුළු ජාතීන් වෙනුවෙන් කතා කරේ. මේ එදා ඉඳන් ආව බලවේග ටිකක් අද එළියට බහැලා මේ රඟන්න මේ කෑ ගහන්න මේ විදිහට කතා කරන්න ශක්තිය අවිල්ලා තියෙන්නේ. ඒකත් මේ පාලකයා දීපු ඉඩහසර නිසා. ඉඩහසර කියලා කියන්නේ මේ රට පාලනය නොකර මේ රටේ මිනිස්සු බලාපොරොත්තු වෙච්ච බලාපොරොත්තුවට පයින් ගහලා මේ රටේ භික්ෂුන් වහන්සේලා මේ සුවහසක් බලාපොරොත්තු තියාගෙන ගෙනාවු මේ නායකයා ඒ සියලු දේවල් වලට පයින් ගහලා මේ කරපු දේවල් නිසා තමයි මේ වෙනකොට මේ ජනමතය මේ විදිහට නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒ විදිහට ගත්තාම බෞද්ධ භික්ෂුන් වහන්සේලා විදිහට ඇයි අපි පාරට බහින්නේ නැත්තේ කියන කාරණේ සිහිපත් කරන්නත් තමයි මේ වීඩියෝ එක කරන්නේ. එතකොට භික්ෂුන් වහන්සේලා විදිහට අපි තවම පාරට බැස්සේ නැත්තේ මේ පාරට බැස්සොත් වෙන්නේ මේ කියන අතකොළු වල මේ කියන පරමාර්ථවල ගොදුරක් බවට පත් වෙන එක. දැන් ඔබ අහිංසක කෙනෙක් විදිහට මේ පාරට ඇවිල්ලා අරගල කරනවා වෙන්න පුළුවන් නිර්පාක්ෂිකව. නමුත් ඔබ දන්නේ නැති විදිහට ඔබව පාවිච්චි වෙනවා මේ අයගේ ඕනෑපාකම් වෙනුවෙන්. ලක්ෂ ගණන් කෝටි ගණන් සල්ලි මේ වෙනකොට මේ මිනිස්සුන්ට පොම්ප වෙනවා.
මේ මිනිස්සුන්ට සල්ලි ඕනි තරම් වෙනවා. ඒකට උදාහරණයක් ඔබ දැන් ගිහිල්ලා ඔබ බලන්න රැට්ටගේ පේජ් එකේ ඔහු කියනවා විශ්වාසවන්ත අයට පමණක් මුදල් දෙන්න කියලා. ඒ කියන්නේ මුදල් එනවා මේගොල්ලන්ට. මොකටද මුදල් එන්නේ? ආණ්ඩුව පෙරලන්න. ආණ්ඩුව පෙරලන්න අවශ්‍යතාවය තියෙන කාටද? විජාතික බලවේග, දෙමළ ඩයස්පෝරාව සහ මේ ක්‍රිස්තියානි බලවේග වලට. එතකොට කාදිනල්තුමාගේ පරමාර්ථය පෞද්ගලික පරමාර්ථයක්. මොකද පරමාර්ථය? පාස්කු පහාරයට සාධාරණ ඉෂ්ට වුන් නෑ කියන ඒ ද්වේෂසහගත ඒ ඉල්ලීම මත තමයි මේ අරගලයට ඒගොල්ලෝ පනපවන්නේ. ඒතකොට ඒගොල්ලන්ගේ බලාපොරොත්තුව මේ ආර්ථික තත්ත්වය නිසා පීඩා විඳින මිනිසුන්ට මේ රජයෙන් සාධාරණයක් ඉටු කරන්න කියන එක නෙමෙයි. ඉතින් ඒක ප්‍රාර්ථනාව වෙන එකක්. නමුත් ඒකට ඉෂ්ට වෙන්න ඕනි යුතුයකමක් තියෙනවා. ඒක ඇත්ත. නමුත් අපි මේ වෙලාවේ අපි කළ යුතු සැබෑ යුතුයකම මොකද්ද? දැන් රට මේ වෙනකොට තියෙන තත්ත්වය මොකද්ද? සහ මේ ගෝඨාභය රාජපක්ෂ කියන මේ ජනාධිපතිවරයා දූරෙන් ඉවත් කරන්න ගන්න පුළුවන් ක්‍රමවේදය මොකද්ද? මේ විදිහට අරගල කරා කියලා, මේ විදිහට මේ පිකට් කරා කියලා පාලකයෙක් අයින් කරන්න මේ තියෙන ව්‍යවස්ථාව අනුව පුළුවන්ද? ඒ නිසා ඒක ගැන සාකච්ඡාවක් නොකර සහ අපි කවුද මේ අයින් කරලා පත් කරන්න කියන කාරණය පිළිබඳව අපි සාකච්ඡා නොකර එක තීරණයකට එන්නේ නැතුව මේ විදිහට අරගල කරන එකෙන් වෙන්නේ මේ විදිහට විජාතික බලවේගවලට බෞද්ධ විරෝධී බලවේගවලට අතපෙවීමක් පමණයි. ඒ නිසා මම තව උදාහරණයක් ඔබට කියන්නම් මේ හඬපටේ දිහා මේ හඬපටේ ශ්‍රවණය කරන්න තව දෙයක් ඔබට වැටහෙවි. මුස්ලිම් උන්ට දෙන්නාලි දෙමළ උන්ට දෙන්නාලි සිංහල උන්ට දෙන්නාලි ඉස්සෙල්ලා බලන්න ගියක් ඔගොල්ලෝ ඉතින් ගෙවල් දෙකින් හදනවාද කියලා මම දන්නේ නැහැ. උන්ට ගෙවල් හදන කොල්ලෝ ඉන්නවා. ඔගොල්ලෝ නිකන් කන කොල්ලෝ අපි රස්සාවල් කරන ගෙදරට දෙන කොල්ලෝ කෙල්ලෝ ඉන්නවා. ඒ වගේ ඉතින් ඔගොල්ලන්ට තේරෙන්නේ නැතුව ඇති. මුලින් කාට දෙන්නත් රට න්‍යායවල ඉන්න බෑ නැත්නම් ඉතින් මේ පිටිපස්සටක් ගන්න 1500 2000ට තමයි දැන් පිටි එකක් කීයද? අපිට ජීවත් වෙන්න බැරුව ඉන්නේ. ඒව ඉතින් උගුරට තේරෙන්නේ නැහැ. ඉතින් නිකන් කනවනේ. සමහර විට අනේ මන් දන්නේ නැහැ. ඉතින් ගෙවල් වලත් උගුරගේ කට්ටිය නැද්ද කියලා තේරෙන්නේ නැති වෙන්න. දැන් ඔබට තේරෙනවා ඇති මේ අරගලයට එන මේ අහිංසක මේ ළමයින්ගේ තියෙන බලාපොරොත්තුව මොකද්ද කියන එක. දැන් මේගොල්ලන්ගේ බලාපොරොත්තුව තමයි මේ අපි නිකන් කන හාමුදුරුවෝ නිකන් කන්නේ. හාමුදුරුවන්ට නිකන් ඔක්කොම හම්බ වෙන්නේ. ඒ නිසා අපිට දැනෙන්නේ නැහැ. නමුත් මේ මිනිස්සුන්ට දැනෙනවා. ඒ නිසා තමයි මේ අරගල කරන්නේ. ඒ නිසා පාලකයා පන්නන්න ඕනේ කියන මේ වෛරී සහගත චේතනාවක් මිසක් මේ ස්ථිර අධිෂ්ඨානයක ඉඳගෙන මේ කරනව නෙමෙයි. දැන් මේ අයව දැන් මේකෙම අවසාන ප්‍රකාශය බලන්න ඔබ ඔෆිස් එකේ අපේ තාත්තට අසනීප වුණාම නිවාඩු ගන්න කියලා ඇති තරම් නිවාඩු ගන්න ඔයා එන්නේ ඇයි කියලා අහන්නේ මුස්ලිම් සර් කෙනෙක්. ඔයා අඬන අපිට පල්ලෙහා බණන් ඉන්න බෑ කියන්නේ මුස්ලිම් කොල්ලෙක්. ඔයා නිවාඩු ගන්න මොන නෝපේ දාන්නේ නැහැ කියන්නේ දෙමළ කොල්ලෙක්. මට නැති ඒක ප්‍රශ්නකුත් නෑ මුස්ලිම් අයට රට දුන්නත්. මුස්ලිම් අයට රට දුන්නත් කමක් නැහැ. අවසාන පටු පරමාර්ථය. ඒ දක්වා මිනිසුන්ගේ මේ දරුවන්ගේ මේ තරුණයන්ගේ මොළ ටික වෙනස් කරලා තියනවා කියන කාරණේ හොඳින්ම පැහැදිලි. ඒ නිසා දැන් අරගලයේ දිශානතිය තියෙන වෙන කොහෙටවත් නෙමෙයි. මේක බෞද්ධ විරෝධී රැල්ලක් විදිහට වෙන පැත්තකට යනවා. දැන් කියයි දැන් මේ ජාතිවාදය අවසනවා කියලා. ජාතිවාදය ගැන කතා කරන්න කලින් අර ක්‍රිස්තියානි දේවගතිවරු ඇවිල්ලා ඊළඟට ෆාදර්ස්ලා ඇවිල්ලා අර වැල්ලේ කරපු සැමරුම ඔබ දැක්කද? එතකොට ඊළඟට අර මුස්ලිම් අය ඇවිල්ලා එතන කරපු යැදීම ඔබ දැක්කද? එතකොට භික්ෂුන් වහන්සේලා විතරද ජාතිවාදී? එතකොට භික්ෂුන් වහන්සේලා දැන් මෙතන පෙන්වන්න බැරි පිරිසක් බවට පත් වෙලා තියෙනවා. භික්ෂුන් වහන්සේලා ඓතිහාසික යුතුයකමක් ඉෂ්ට කරා. ඒ තමයි මේ සිංහල බෞද්ධ පාලකයෙක් ගේන්න ඕනේ කියලා මේ ගෝඨාභය රාජපක්ෂව පත් කරන්න බලයට ගේන්න කටයුතු කළේ. මේ ගෝඨාභය රාජපක්ෂ කියන පිරිසුදු චරිතයක් එහා සර්වසාධාරණයි. එයා තමයි ඉන්න හොඳම මිනිස්සයා කියන අදහසින් නෙමෙයි. හැම අවස්ථාවකම භික්ෂුන් වහන්සේලා හෝ වේවා රටේ සිංහල බෞද්ධ ජනතාව හෝ වේවා අන්‍යාගමිකයන් හෝ වේවා ඒ අවස්ථාවේ බලන්නේ හොඳම විකල්පය කුමක්ද කියලා. දැන් අපි පහුගිය කාලේ යහපාලන ආණ්ඩුව කාලේ අපි දැක්කා කොයි තරම්නම් බෞද්ධයන්ට හිංසා කරාද කියලා. උතුරේ පුරාවස්තු ඩෝසර් කළා. ඊළඟට භික්ෂුන් වහන්සේ කෙනෙක්ට ආදාහනය කරන්න බැරි තත්ත්වයක් ඇති කළා. ඊළඟට නොඑක ආකාරයේ කලකෝලාහල ඇති කරා. නමුත් ඒ විදිහේ ජාතිවාදී ගැටුම් ඒ දේවල් ඇති කරලා ඒ ආණ්ඩුවෙන් උත්සාහ කළේ මොකද්ද? මේ සිංහල බෞද්ධ ජනතාවගේ තියෙන අයිතීන් වලට පහර ගැසීම. ඒ තත්ත්වය ඇති වුණේ කවුද? සජිත් ප්‍රේමදාස, ඊළඟට රනිල් වික්‍රමසිංහ, ඊළඟට අනුර කුමාර දිසානායක මේ කියන පිරිස නිසා. එතකොට ඒ පිරිස ඒ ගෙනිච්ච ආණ්ඩුවට විරුද්ධවයි
භික්ෂුන් වහන්සේලා නැගී හිටියේ. එතකොට ඒ විරුද්ධව නැගී සිටීම සඳහා අවශ්‍ය කරන නායකත්වය තිබුණ එක නායකයයි. ඒ තමයි ගෝඨාභය රාජපක්ෂ. ගෝඨාභය රාජපක්ෂ උදෙසා කට්ටිය භික්ෂුන් වහන්සේලා වැඩ කරේ අන්න ඒ නිසා. එහෙම නැතුව වෙන බලාපොරොත්තුවක් වෙන දෙයක් නිසා නෙමෙයි. දැන් සමහර මිනිස්සු කල්පනා කරනවා මේ භික්ෂුන් වහන්සේලාට වරදාන වරප්‍රසාද ලැබිලා මේ කට පියාගෙන ඉන්නවා කියලා. එහෙම නෑ. අපිට ඕනිම අවස්ථාවක මේ පාලකයා නෙමෙයි මොන පාලකයා ආවත් අපිට ඒ අවශ්‍ය අවස්ථාවේදී භික්ෂුන් වහන්සේලා නැගී හිටිනවා. ඉතින් මහින්ද රාජපක්ෂට විරුද්ධව භික්ෂුන් වහන්සේලා නැගී හිටියා. ඉතින් ඒ වගේම තමයි මේ පාලකයාට විරුද්ධව භික්ෂුන් වහන්සේලා නැගී ඉන්නවා. නමුත් භික්ෂුන් වහන්සේලා කියලා කියන්නේ දුරදිග බල්ලා වැඩ කරන පිරිසක්. භික්ෂුන් වහන්සේලා වරද්දගත්ත තමයි. මේ රටේ 10ක් 15ක් විතර වෙන මේ එලිපිට කඩේ ගිය හාමුදුරුවෝ පිරිසක් නිසා මේ රටේ සංඝ සංස්ථාවට ගහන්න එපා. මේ රටේ සංඝ සංස්ථාව කියලා කියන්නේ ඉතිහාසයේ පටන් ඓතිහාසික රාජකාරියක් ඉටු කරපු පිරිසක්. මේ රටේ සංස්කෘතිය, මේ රටේ සදාචාරය, මේ රටේ මේ ධර්මය මේ හැම දෙයක්ම ආරක්ෂා කළේ භික්ෂුන් වහන්සේලා නිසා. නමුත් මේ කතාව කියනකොට මේ තරුණ ප්‍රජාව මේ කේන්තියෙන්, වෛරයෙන්, පරිගැනීමේ චේතනාවෙන් ඉන්න ඔබ සමහර විට කියයි මේ හාමුදුරුවෝ නිකන් කාලය ඇඳලා ඉන්නේ මේ දැන් මේ ආපහු මේ ජාතිවාදයක් ඇදලා ගන්නවා. මේ හාමුදුරුවන්ට කියන්න තියෙන්නේ ඔච්චරයි. ඔය ටිකනේ කියන්නේ. ඉතින් ඔබ නිකමට හරි ඔබ හිතලා බලන්න. මේ රටේ මේ ඔබ මේ ජීවත් වෙලා ඉන්න මේ භූමිය මේ ජාතිය මේ සිංහල බෞද්ධ කියන මේ දේ ආරක්ෂා කරගත්තේ කවුද කියන එක. සිංහල බෞද්ධ කන්නද කන්න නැත්තම් කියලානේ කියන්නේ. කෑමද එතකොට මෙතන ප්‍රශ්නේ. කන්න නැති එකද මෙතන ප්‍රශ්නේ. අපි මොනවා හරි කොළ ටිකක් හරි කාලා මේ රටේ භික්ෂුන් වහන්සේලා මේ ගස්වල පොතු ටිකක් හරි කාලා භික්ෂුන් වහන්සේලා මේ රටේ සංස්කෘතිය ආරක්ෂා කළේ නැද්ද? වලගම්බා රජතුමාගේ කාලේ භික්ෂුන් වහන්සේලා මේ ගස්වල පොතු ගස්වල කොළ ආහාරයට අනුභව කළා තමයි භික්ෂුන් වහන්සේලා දුර්භික්ෂ සමයේ මේ රට ආරක්ෂා කරේ. ඒතකොට මේවා මිනිස්සුන්ට මතක් වෙන්නේ නැද්ද? මේවා මිනිස්සුන්ට ගාණක් නැද්ද? ඉතින් ඒ නිසා මේ සියල්ල අමතක කළා භික්ෂුන් වහන්සේලා ද්‍රෝහීන් බෞද්ධ ජනතාව ද්‍රෝහීන් මුන් තමයි මේ පාලකයාගෙන ඒ නිසා තමයි අපිට මේ දේ වෙලා තියෙන්නේ කියලා. දැන් වෙන පාලකයෙක් ගෙනාවොත් මේ ඩොලර් ප්‍රශ්නේ විසඳන්න පුළුවන් වේද? දැන් මොකද්ද තියෙන ප්‍රශ්නේ? ප්‍රශ්නේ තමයි මේ ඩොලර් නැති ප්‍රශ්නය. ඩොලර් නැති ප්‍රශ්නේ ඇති කරේ මේ හොරකම් කරපු ඒ නිසා තමයි. ඒක ඇත්ත. හොරකම් කරපු හොරු ටික පන්නන්න ඕන තමයි. ගෝඨාභය රාජපක්ෂත් පන්නන්න ඕනේ තමයි. ඒ මිනිස්සයත් මේ රටට හරියන පාලකෙක් නෙමෙයි. නමුත් මේ අවස්ථාවේ අපි කොහොමද ඒක කරන්නේ? ඒක දූරදර්ශීව සහ ඒක තර්කානුකූලව හිතලා ඒක සිස්ටමැටික් විදියට ක්‍රමයක් උපයෝගී කරගෙන මේ කටයුතු සිද්ධ කරන්න ඕනේ. එතකොට පාර්ලිමේන්තුවේ බහුතර මතයෙන් විශ්වාස භංගයක් ගෙනල්ලා එහෙම නැත්නම් මැතිවරණයක් තියලා තමයි මේ පාලකයව ඉවත් කිරීමේ හැකියාව තියෙන්නේ. මේ විදිහට උද්ඝෝෂණ කළා කියලා මේ ජනාධිපති ලේකම් කාර්යාලය ඉස්සරහා මේ දවස් ගණන් සති ගණන් මේ උද්ඝෝෂණ කරගෙන නරක විදිහට හැසිරිලා මේවා කරා කියලා මේ කිසිම දෙයකින් මේ රටේ මේ පාලකයව පන්නන්න වෙන්නේ නැහැ. ඔච්චර දැඟලුවත් පාලකයව පන්නන්න ඔය විදිහට බෑ. ඉතින් එහෙමනම් ගිය ආණ්ඩුව කරපු දේවල් වල හැටියට පාලකයව පන්නන්න බෞද්ධ වික්ෂුන් වහන්සේලා සහ බෞද්ධ ප්‍රජාව ওই විදිහට පාරට බහින්න තිබුණා. නමුත් එහෙම කරේ නැහැ. එහෙම නොකර මැතිවරණයක් ආපු දවසේදී ඒකට අවශ්‍ය තීරණය ගත්තා. නමුත් ඒ තීරණය වැරදි තීරණයක් වෙන්න පුළුවන්. ඒ වගේ තීරණයක් ගත්තා. ඉතින් ඒ නිසා මේ වෙලාවේ කරන්න අවශ්‍ය වෙන්නේ මේ විදිහට තැන් වල කැරලි ගහලා පොදු දේපල වලට හානි කරලා මේ දේශපාලන පක්ෂවල මේ දේශපාලන අතකොළු වල NGO කාර්යයන්ගේ මේ ක්‍රිස්තියානි පල්ලිවල ෆාදර්ස්ලාගේ මේ ඕඩර් වලට අනුව මේ එජෙන්ඩා වලට අනුව මේ න්‍යාය පත්‍ර වලට අනුව ඔබව හැසිරවීමට ඉඩ දෙන එක නෙමෙයි. ඔබ දූරදර්ශීව හිතලා මේ වෙලාවේ තීරණයක් ගන්නට අවශ්‍යයි. ඒ නිසා දැන් මේ වෙලාවේ අපි දකිනවා සමහර වෙලාවල් වලට මේ කොච්චර සල්ලි මේ මිනිස්සුන්ට පොම්ප වෙනවද කියන එක දැන් මේ අරගල බිමේම ඉන්න සමහර අය පළ කරන අදහස් තමයි මෙන්න මේක. දැන් මේ වෙනකොට මිනිස්සුන්ට තේරලා තියෙන අදහස මේ තියෙන්නේ. දැන් මේ තියෙන්නේ මේ අරගල භූමියට ආපු දෙන්නෙක්. හොඳින් බලන්න කවුද මේ ඉන්න දෙන්න කියලා. එක්කෙනෙක් තමයි උපුල්සාන්ත සන්නස්කල. දළදා මාලිගාව රාජසන්තක කරන්න ඕනි කියන කෙනා. ඊළඟට මේ කවුද? මේ චාල්ස් ඇන්තනි. හොඳින් දන්න දෙන්නෙක්. දැන් මේ මොකද මේ වෙලාවේ මේ අයවිල්ල මේ මොකද්ද මේ කරන්නේ? කාගේ කොන්ත්‍රාත් එකක්ද මේ? දැන් ඔබ අහුවෙලා තියෙන්නේ මේ අයගේ කොන්ත්‍රාත් එකකට නෙමෙයිද? දැන් ඔබ හිතලා බලන්න නිකන් දැන් මෙහෙම මේ අපි කියනවට නෙමෙයි මේ විදිහට හිතලා බලන්න මේ මොකද්ද මේ දැන් මේ වෙන්නේ කියන එක. දැන් ඇත්තටම මේ සද්භාවයෙන් ස්ථිර ප්‍රාර්ථනාවකින් තමයි මේ මිනිස්සු මේ අරගල භූමියට ආවේ. නමුත් දැන් අද වෙනකොට වෙලා තියෙන තත්ත්වය ඔන්න ඕක. පිටරටවල පදිංචි වෙලා ඉන්න අපේ ශ්‍රී ලාංකිකයන්ගේ මේ අදහස් මේ ලංකාවට කොටු වෙලා මේ
බෞද්ධ විරෝධී අරගලයකට මැදි වෙලා ඉන්න මේ මිනිස්සු වගේ නෙමෙයි මේ පිටරටවල ඉන්න මිනිස්සුන්ට දැන් මේ වෙනකොට මේ රට ගැන තියෙන අදහස මොකද්ද කියන කාරණය. ඒතර මේ පුද්ගලයන්ගේ මේ අදහස පොඩ්ඩක් බැලුවොත් අපි අපේ රට දැවැන්ත ආර්ථික අර්බුදයකට මුහුණ දීලා තියෙනවා. ඒ වගේම දේශපාලන අර්බුදයකටත් මේ වෙලාවේ මුහුණ දෙමින් සිටිනවා. මේ වෙලාවේ ආර්ථික අර්බුදය අනිවාර්යෙන් අපි ජයගත යුතුයි. කුමන දේශපාලන මතයක් තිබුණත් අපේ දේශපාලන මතය අදාළ නැහැ අපේ රටේ ආර්ථිකයට. ඉතින් ඇත්තරම අපේ රටේ ප්‍රධාන ආදායම විදේශගත ශ්‍රමිකයන්ගෙන් ලැබෙන ආදායම. ඉතින් මේ වෙලාවේ ඒක බොහෝ දුරට අඩපණ වෙලා තියෙනවා. ඊට අමතරව සංචාරක ව්‍යාපාරයෙන් ලැබෙන ආදායම යන්තම් හෝ අපි මේ වෙලාව ඉස්සරහට යන්නේ අපේ අපනයන ආදායම් වලින් ලැබෙන ආදායමින්. නමුත් ඒක ප්‍රමාණවත් නැහැ මේ වගේ අර්බුදයකට මුහුණ දෙන්න. ඉතින් අපි අතන මම අර කලිමුත් කිව්වා වගේ අපි පරිගන්න ඕනේ නැහැ අපේ රටෙන්. අපේ ආර්ථිකයෙන් පරිගන්න ඕනේ. අපි පරිගමු අපි ආණ්ඩුව වලින් පරිගමු. ආණ්ඩුව එළවමු. අරගල කරමු. ගැටලුවක් නැහැ. නමුත් අපි ආර්ථිකය කඩා විසිරුවන්න කටයුතු කරන්න සුදුසු නැහැ කියන එකයි මම කියන්නේ මේ වෙලාවේ. ඉතින් ඒ විදිහට ගත්තාන් පස්සේ දැන් මේ වෙනකොට තියෙන ප්‍රශ්නේ තමයි මේ ආර්ථික අර්බුදය. ආර්ථික අර්බුදේ ජය ගන්න නම් අවශ්‍ය වෙන්නේ මේ ඩොලර් කියන ප්‍රශ්නේ. ඩොලර් අවශ්‍ය වෙන්නේ. එතකොට ඩොලර් අවශ්‍ය වෙන්න ඩොලර් ලබා ගැනීම සඳහා තමයි මේ වෙලාවේ අපි කටයුතු කරන්නට ඕනේ. ඒ සඳහා හැමෝටම අවකාශය තියෙනවා ටැග් භාවිතා කරලා මේ රටට සංචාරකයන්ගේ පැමිණීම් පවා වර්ධනය කරන්නට. ඒ නිසා ඒ විදිහකට අපි මේ දායක වෙලා මේ ආර්ථික ප්‍රශ්නයෙන් ගොඩ එන්නට කටයුතු කරමු. මේ අතරතුර මේ අරගලය ඔස්සේ මේ වර්තමාන පාලනය වෙනස් කරන්න වර්තමාන පාලනය පෙරලා දමන්නට උත්සාහ කරන්නට පුළුවන්. නමුත් අපි රටක් ඉතුරු කරගන්නට ඕනේ. මේ රට විනාශ කරන්න දෙන්නට බෑ. අර ඩොලර් එවන්න එපා කියලා මේ විදිහට මේ පිටරට ඉන්න මිනිස්සුන්ට කියලා මේ ලංකාවට ඩොලර් එවන්න එපා කියලා මේ රට බංකොලොත් කරන්න උත්සාහ කළා. මේ බංකොලොත් කරලා මේ කරන්න හදන්නේ මේ රටේ මේ රට විනාශ කරන්න හදන්නේ. රට විනාශ කරන්න දෙන්න එපා. අපි සිංහල, දෙමළ, බෞද්ධ, හින්දු මේ හැමෝම ಜಾති ભેදයකින් තොරව මේ වෙලාවේ රට ගොඩ නගන්න උත්සාහ ගමු. ඊට පසුව මේ පාලනය පෙරලා දමන්නට මේ හොරු ඉවත් කරන්න අපි කටයුතු කරමු කියන කාරණය තමයි මතක් කරන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ වෙලාවේ අපිට කරන්න පුළුවන් කැපකිරීම අන්න ඒක. ඒ නිසා මේ වෙලාවේ මේ අරගලය කුමන දිශානතියකට තියෙනවාද කියන කාරණේ පැහැදිලි කරගන්නට වෙන සාක්ෂි අවශ්‍ය වෙන්නේ නැහැ මේ අයගේ මේ කතන්දර ඇහුවට පස්සේ. ඒ නිසා භික්ෂුන් වහන්සේලා වරදක් කළා. භික්ෂුන් වහන්සේලා වැරදි තීරණයක් ගත්තා කියන එක දැනට තියෙන සාධක අනුව අපිට ඔප්පු කරන්න පුළුවන්. මේ නායකයා ගත්ත තීරණ මේ නායකයා මේ බැසිල් රාජපක්ෂ වගේ කෙනෙක් මේ මුදල් අමාත්‍ය ධූරයට දාගෙන ඊළඟට මහ බැංකු අධිපති වශයෙන් මේ අජිත් නිවාර් කබ්‍රාල් කියන දූෂණ චෝදනා තියෙන කෙනෙක් දාගෙන මේ දේවල් වලින් සිද්ධ කළේ මේ රටේ ජනමතයට පහර ගහපු එක. භික්ෂුන් වහන්සේලා මේ රටේ සංඝයා වහන්සේලා හිතුව හැම තත්පරයක්ම මේ ඊළඟ තත්පරයේදී මේ පාලකයා හරි තීරණය ගනි. ඊළඟ විනාඩියේදී මේ පාලකයා හරි තීරණය ගනි. ඊළඟ සතියේදී මේ පාලකයා හරි තීරණය ගනි කියලා. නමුත් එහෙම වුණේ නැහැ. ඉතින් ඒ වගේ කෂේරුකාවක් ඒ වගේ තීරණයක් ගන්න හැකියාවක් මේ නායකයාට නැද්ද කියන එක මීට කලින් අපිට බලන්න තිබුණා කියන කාරණය විශේෂයෙන්ම සිහිපත් වෙනවා. නමුත් දැන් අපිට කරන්න දෙයක් නැහැ. දැන් අපි මේ නායකයා පත් කළා ඉවරයි. මේ නායකයා පත් කළා තියෙන අවුරුදු 5කට. නමුත් අපි සංවිධානය වෙලා හරියාකාරයකට සැලසුම් සාගතව මේ නායකයා වෙනස් කරලා මේ පාලනය වෙනස් කරලා අලුත් පාලනයක් ගෙන්න උත්සාහ කරන්නට ඕනි. නමුත් අපි ගිය ආණ්ඩුව පෙරලලා නව ආණ්ඩුවක් ගේනකොටත් අපි කිව්වේ මේ 225ම එපා නව ආණ්ඩුවක් ඕනි අලුත් ආණ්ඩුවක් ඕනි කියලා සිංහල බෞද්ධ ජනතාව මේ පෙබිදීමකට ලක් වෙලා මේ රටේ සිංහල බෞද්ධ ජනතාවගේ බෞතරයෙන් තමයි මේ පාලකයා ගෙනාවේ. නමුත් මේ පාලකයා සිංහල බෞද්ධ කියන එකටත් මේ රටේ තියෙන මේ ජාතික සම්පත් වලටත් ඊළඟට මේ රටේ හොරකම දූෂණය නැති කරනවා කියන එකටත් පයින් ගහලා ඒක සහ මුලින්ම දූෂණය කරලා විනාශ කරලා මේ රටේ සිංහල බෞද්ධයාගේ තියෙන අයිතිය පවා සිංහල බෞද්ධයාගේ තත්වයෙන් ගේන්න පුළුවන් නායකයෙක් ගේන්න පුළුවන් හැකියාව පවා විනාශම කරලා දැම්මා. ඒ නිසා ඒ කාරණේ එහෙමයි. නමුත් අපි මේ පාලකයා ලවන්න මේ පාලකයා අයින් කරලා මේ රටේ ගේන්න හදන විජාතික බලවේගයක් නම් මේ රට විනාශ කරන්න හදන කල්ලියක් නම් ඒ නිසා ඒක භයානකයි. නිසා නස්සන්ති බහු නායකයන් ගොඩක් හිටියොත් විනාශ වෙනවා. ඒ නිසා මේ වෙලාවේ ඉන්න නායකයන් ගොඩක්. ඒ නිසා කවුද නායකයා කවුද අපි මේ වෙලාවේ මේ සඳහා පත් කළ යුතු කෙනා ආදී වශයෙන් අපි නිවැරදි තීරණයකට ඇවිල්ලා
නිවැරදි තැනකට ඇවිල්ලා මේ කටයුතු සිදු කරන්නට අවශ්‍ය. එහෙම නොවුනොත් මේ රටේ ලිබියාවක් වෙන එක නතර කරන්න බෑ. මේ රට විනාශ වෙන එක නතර කරන්න බෑ. ඒ නිසා පාලකයෙක් නොමැති විනායකා විනස්සන්ති නායකයෙක් නොමැති පාලනයක් ඇති කරන්න උත්සාහ කරනවා නම් ඒකට වඩා ලොකු හානියක් මේ රටට කරන්න බෑ. ඒ නිසා ඒක තේරුම් අරගෙන සංවිධානාත්මකව කටයුතු කරමු. දැන් මේ කියන කාරණේ කියනකොට මම හිතන්නේ කාලෝ ෆොන්සේකා මම හිතන්නේ කියලා තියෙන කාරණයක් හැම වෙලාවෙම මේ කට්ටිය එළියට දානවා. ඒ තමයි මේ ගිනි ගන්න ගෙදරකින් එළියට ඇවිල්ලා ඉන්න ඕනේ ගින්න නිවන්න කියලා. එහෙම කියලා මේ රටේ පාලකයා අයින් කරලා ඉවරලා ඊට පස්සේ මේ රටේ පාලකයෝ තෝරන්න යනවනම් මොකක්ද ඒ ක්‍රමවේදය? මොකක්ද එහෙම කරන්න පුළුවන් දෙයක් තියෙනවද? ඒ නිසා ඒ කරන්න හදන්නේ මේ විජාතික බලවේග වලට දෙමළ ඩයස්පෝරාවට අවශ්‍ය කරන පදනම, අවශ්‍ය කරන වපසරිය, අවශ්‍ය කරන පරිසරය සූදානම් කර දීමක්. ඒ නිසා ඒ උගුල් වලට අහු වෙන්න එපා. අපේ සිංහල සහ දෙමළ මුස්ලිම් බර්ගර් මැලේ මේ හැම ජාතියකින්ම හැම රටට ආදරය කරන මිනිස්සුන්ගෙන් මේ මාක්ස්වාදීන් මේ පෙරටුගාමී මේ JVP කාරයන්ගෙන් මේ සැදුම්ලත් මේ කල්ලියට නෙමෙයි මම මේ කියන්නේ මේ රටට ආදරය කරන ඇත්තටම ආදරය කළා ඒ ආදරය නිසා අරගල භූමියට ඇවිල්ලා ඉන්න මිනිස්සුන්ටයි මේ ආයාචනය කරන්නේ ඒ නිසා අපි මේ ආණ්ඩුවට විරුද්ධව එකතු වෙමු මේ ආණ්ඩුවට විරුද්ධව අපි පෙළ ගැහෙමු හරියාකාරව හරි පදනමකින් යුතුව මේ වෙලාවේ පාලනය වෙනස් කරා කියලා මේ රටේ මේ ආර්ථික අර්බුදය යගන්න බෑ මේ රටේ පාලනය වෙනස් කරා කියලා මේ තියෙන ප්‍රශ්න විසඳන්න බෑ ඒ නිසා ප්‍රශ්න විසඳන්න නම් ඉස්සර වෙලා මේ ආර්ථික ප්‍රශ්نين ගොඩ එන්න ඕනේ ඒ නිසා ඒ සඳහා උදව් වෙමු ඒ සඳහා කටයුතු කරමු කියන කාරණේ මතක් කරන සියලු දෙනාටම තෙරුවන් සරණයි